අයිබුවන් හැමෝටම සුබ දවසක් මම ඉසුරුවිතාරණ විශ්වකර්ම YouTube නාලිකාව තුලින් මේ ඉදිරිපත් කරන්නේ මාර්තු මාසයේ ලග්නපලාපල 2024 වර්ෂයේ මාර්තු මාසයේ ලග්නපලාපල මේෂ ලග්නයේ ඉඳන් මීන ලග්නයේ දක්වාම ඉදිරිපත් කරන සෑම ලග්න කෙනෙකුගේම මාර්තු මාසයේ ලග්නපලාපල මුලින්ම මාර්තු මාසයේ මේෂ ලග්න හිමියන්ගේ लग्न फलाफल मेष लग्न हिमियांगे लग्ने गुरु गमन करनो एवगेम हत्वेन्ने चांद्रे गमन करनो मार्तु मासे आरंभ्यात् एक एवितरक्ने में केतु गहया हयवेन्ने राहु गहया दोलस्वेन्ने रवि बुध शनि समग एकोलस्वेन्ने कुज सिकुरु दहवेन्ने तमाय मेष लग्न हिमियांगे मार्तु मासे आरंभ्यात् एक गमन करन्ने मे गह पीटीमत् एक पोदुवेगत्तम मेष लग्न हिमियंट वेडी इडगड पवतीन्ने मार्तु मासे यहापत् भव विशेषेम रकियाव संबंधव यहापत् भव मेष लग्न हिमियंट मे काले पेन्नु करनु विशेषेम रकियावे धने लभेन भव मे काले पेन्नु करनु विवाह योजना मेष लग्न हिमियंट मे काले एन्न पुलुवा विवाह अपेक्षावेन हिटपु मेष लग्न हिमि केनेक वेन्न पुलुवा अन्य केनाट मे काले एक मार्तु मासे विवाह योजना आदि देवल पेन्नु करनो विशेषेम मतकरण मेष लग्न हिमियंट नीति प्रश्न वगे देवल मेन मे काले वेटेन पुलवा एनिसा तम एगन वेडी सलकिली मत वेन्न ओन विशेषेम अमनुष दोष लडरोग संबंध उनत मेन मे मार्तु मासे अति वेन्न पुलवा यो पेन्नु करन्न पुलवा मेष लग्न हिमियंट विशेषेम मेष लग्न हिमियंट मे मासे पीठ पलात्वल अविद्धवी एमनतिना विदेश गतवी वगे देव विशेषे पेन वनो एवगेम धने लभीमट ए गमंगलिंग यहापद भवकु मेन मे मार्तु मासे मेष लग्न हिमियंट हनुन्वादेन पुलुवा विशेषेम मेष लग्न हिमियंगे मे मासे रवि एकोलस्वेन्ने गमं किरीम दोष भंगवीम कटियट हनुन्वादेन पुलुवा तमांगे तीन यम अयहपत् देव नतिवीम अवमवीम पेन्नु करनो ए गाया कुलस्वेन्ने गमं किरीम एवगेम मेष लग्न हिमियंगे उसस् मितुरा आश्रय लभीमट मे काले यहापत् उसस् मितुरा आश्रयट लभेन भावकु पेन्नु करनो राजकारी वेडवलट यहापत् भव आगे तनि जय लभेन आगे तन वलिंग यहापत् प्रतिपल लभेन कालयक् विदियट मे मार्तु मासे अदुन्वादेन्न पुलुवा मार्तु मासे वृषभ लग्न हिमियंगे लग्न फलाफल मे वृषभ लग्न हिमियंगे केन्द्र सटहानी केतु हय फस्वेन्ने चंद्रया हयवेन्ने कुज सिकुरुदेन्ना नमवेन्ने रवि शनि बुध गहया तुंदेना दहवेन्ने राहु गहया कोलस्वेन्ने गुरु गहया दोलस्वेन्ने तमय मेन मे मार्तु मासे आरंभे गमन करन्ने मेन मे गहया वृषभ लग्न हिमियंगे गमन किरीम तुलि पिंग कटियुतु वल्ट नंबर वीमक मेन मे काले वृषभ लग्न हिमियां पेन्नु करनो एवितरक्ने मे रकियावे धनय लभेन भवकुत् वृषभ लग्न हिमियंट पेन्नु करनो विशेषेम राहु एकोलस्वेन्ने गमन किरीम वृषभ लग्न हिमियंट धनय संबंधव यहापत् प्रतिफल उदाहरण देन भव मेन मे मार्तु मासे पेन्नु करनो नमुत् गुरु गहया दोलस्वेन्ने गमन किरीम वृषभ लग्न हिमियंट अयहापत् भवक् तमय पेनी यान्ने एकेन धनय वियदंग वीम वगे देवल पेन्नु करनो नमु विदेश गतविंग हो पिट पलात्तलिंग हो पिट तेंगवलिंग इन्ना एकें दाने लभीमा वृषभ लग्न हिमियंट मेन मे काले पेन्नु करनो अध्यापने लभन वृषभ लग्न हिम केनेकुट मे काले यहापत् भव एम नतिना अध्यापन कटयुतु यहापत् वेन भव पेन्नु करनो मूल सति देखे अतिवेन यहालु मित हित्तादिकं हो प्रेम संबंधकं कैडन भव एव दुरदिग यान नति भवक् तमय वृषभ लग्न हिमियंट पेन्नु करन्ने इवागेम यालुला इनकेना समगो सहकारु समगो यम अमनापयक्यतीमुनत् मेनमे मार्तु मासे वेन्न पुलुवा वृषभ लग्न हिमियंगे पिया संबंध उनत् गटलुकारी तत्त्वयक् पत्वेन्न पुलुवा वृषभ लग्न हिमियंट इवागेम विशेष गुप्त देवल्लोट पुद पूजावल्लोट आस किरीम पेन्नु करनो मेन मे काले वृषभ लग्न हिमिया विशेषेम स्त्रीन् संबंधव वेनदट वेडिय यम धनीम यम सितीम वगे देवालुना वृषभ लग्न हिमियंट मे काले वेन्न पुलुवा पोदुवे गत्तम वृषभ लग्न हिमियंट मे ग्रह मारुव यहापत् फल लभेन भव पेन्नु करनो
සෑම උෂම ලග්න හිමි කෙනෙකුටම ලග්නේ රාශියක් අෂ්ටමේ රාශියක් ගමන් කරන්න මේ කාලේ ගමන් කරන්නේ ඇතම් උෂම ලග්නයන්ට ජන්මේ රාශියකේ විතර ඒ නිසා ජන්මේ රාශියක්වත් යන්නේ නැති උෂම ලග්නයන්ට මේ කියන සුභ ප්‍රතිඵල අනිවාර්යයෙන්ම ලැබෙනවා මිතුන ලග්න හිමියන්ට අපි බලමු මාර්තු මාසයේ කොහොමද කියලා මිතුන ලග්න හිමියන්ගේ හතරවැන්නේ කේතු පස්වැන්නේ චන්ද්‍රයා අටවැන්නේ කුජ සිකුරු නවවැන්නේ රවි බුදු ශනි සමගත් දහවැන්නේ රාහු 11වැන්නේ ගුරු මාර්තු මාසයේ ආරම්භයේ ගමන් කරනවා විශේෂයෙන්ම මිතුන ලග්න හිමියන්ට මේ කාලේ පින් කටයුතු සම්බන්ධ දේවල් පෙන්නුම් කරනවා විශේෂයෙන්ම දාහු රාහු දහවැන්නේ ගමන් කිරීම රැකියාවේ සම්බන්ධව උසස් වීමක් රැකියාවෙන් බලාපොරොත්තු වන යම් ප්‍රගතියක් ඒ වගේ දේවල් යහපත් ප්‍රතිඵල උදාකර ගන්න පුළුවන් මිතුන ලග්න හිමියන්ට මිතුන ලග්න හිමියන්ගේ ගුරු 11වැන්නේ ගමන් කිරීම විවාහ යෝජනා පැමිණීමට හේතුවක් වෙනවා. ඒ වගේම මිතුන ලග්න හිමියන්ට ගුරු 11වැන්නේ පීඨීම ධනය සම්බන්ධව ධනය ලැබීම සම්බන්ධව යහපත් බවකුත් පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම මිතුන ලග්න හිමියන්ගේ කේතු 4වැන්නේ ගමන් කිරීම තුලින් මව නිවස සම්බන්ධව විශේෂ දේවල් මෙන්න මේ මාර්තු මාසේ පෙන්නුම් කරනවා. ඒ වගේම පියා සම්බන්ධව හිතවත්ව කටයුතු කිරීමකුත් පෙන්නුම් කරන බව මිතුන ලග්න හිමියන්ට මේ මාසේ පෙන්නනවා. විශේෂයෙන්ම මිතුන ලග්නියට ගමන් බිමන් වැඩි වෙන බවක් ගමන් බිමන් යාමට සිදු වෙන බවක් මෙන්න මේ මාර්තු මාසේ පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම ඉගෙනීම් කටයුතු වල නිරත වෙන මිතුන ලග්න හිමියන්ට යහපත්ව කටයුතු කරන්න හැකියාව ලැබෙන බවකුත් මෙන්න මේ කාලේ පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම පෞලුවේ ප්‍රකටව පෙන්න ගතියකුත් මෙන්න මේ කාලේ පෙන්නුම් කරන තමා අන් අයට වැඩිය. ඒ වගේම මිතුන ලග්න හිමියන් මේ කාලේ මේ පහුගිය කාලවලට වැඩිය පෙනුම ලස්සන ශරීරයේ හැඩය වැඩි වෙන අලංකාරයට ඉන්න කැමැති හිතන ගතියකුත් මෙන්න මේ කාලේ පෙන්නුම් කරන. නමුත් වකුගඩු සම්බන්ධ රෝගවලට නම් මිතුන ලග්න හිමියන්ට මේ කාලේ හොඳ නැහැ. ඉතින් ඒ සම්බන්ධව විශේෂයෙන්ම මිතුන ලග්න හිමියන් වැඩි අවධානයක් දෙන්න ඕන පිරිසිදු වතුර පානය කිරීම වැනි යහපත් දේවල් වලට නැඹුරු වෙන්න ඕන. චන්ද්‍රයා මාසයේ ආරම්භය සමග පස්වැන්නේ ගමන් කරනවා. ඒ වගේම රවි ගහය මාසයේ ආරම්භයත් එක්ක නම්වැන්නේ ගමන් කරනවා. ඉතින් මේ පිහිටීම් යහපත් විදිහට තමයි සෑම මිතුන ලග්න හිමි කෙනෙකුටම හඳුන්වා දෙන්න පුළුවන්. කටක ලග්න හිමියන්ගේ මේ මාර්තු මාසයේ ආරම්භයත් එක්ක කේතු 3වැන්නේ චන්ද්‍රයා 4වැන්නේ කුජ සිකුරු 7වැන්නේ රවි බුධ ශනි කේන්ද්‍ර සටහනේ 8වැන්නේ රාහු නාමවැන්නේ ගුරු ගහය 10වැන්නේ ගමන් කරනවා. මේ පිහිටින් අනුව පොදුවේ ගත්තම කටක ලග්න හිමියන්ට මිශ්‍රඵල මාසයක් විදිහට තමයි හඳුන්වා දෙන්න පුළුවන්. නමුත් ඒ රාශියක් ගත වෙන නිසා අයහපත් ප්‍රතිඵල වැඩි වෙන බවකුත් මෙන්න මේ කාලේ කටක ලග්න හිමියන්ට පෙන්නුම් කරනවා. කටක ලග්න හිමියන්ගේ රවි බුධ ශනි 8 ගමන් කිරීම ධනයට යහපත් වුණ යම් අනතුරු වලට වැටීම් තලින් වලට හේතුවක් වෙන්න පුළුවන් මෙන්න මේ පිහිටීමේ නිසා ඒ ගැන කල්පනාකාරී වන්න ඕන සෑම කටක ලග්න හිමි කෙනෙක්ම. ඒ වගේම ධනය ලැබීමට කලින් කොමයි යහපත්ද කියලා අධ්‍යාපන කටයුතු වලට උනත් යහපත් නමුත් ඒ රාශියක අපලෙන් නිසා යම් ගැටුකාරී තත්ත්වයක් පත් වෙන ගැටුකාරී තත්ත්වයකට මුහුණ පාන්න නක් සිදු වෙන්න පුළුවන් කටක ලග්න හිමි කෙනෙක් ආයට රාහු වැන්නේ සහ ගුරු දහ වැන්නේ ගමන් කිරීම මාර්තු මාසයේ කටක ලග්න හිමියන්ට යහපත් ප්‍රතිඵල ලැබෙන බව පෙන්නු කරනවා. ඒ රාශියක අපල නිසා රැකියාවේ ප්‍රශ්න තිබුණත් ගුරු ගහය දහ වැන්නේ මාර්තු මාසයේ ගමන් කිරීම රැකියාවේ ඒතරම් ප්‍රශ්න නැතිවීමක් විදියට හඳුන්වා දෙන්න පුළුවන්. ප්‍රේම සම්බන්ධකම පවත්වාගෙන යන කටක ලග්න හිමි කෙනෙක් ඉන්නවනම් ඒ කෙනාට ප්‍රේම සම්බන්ධකම් පවත්වාගෙන යන කෙනාගේ යම් යහපත් දෙයක් ලැබීමට උනත් මේ කාලේ හැකියාව පවතිනවා. ඒ වගේම වැටීම් තලින් ආදිය සිදු වෙන්න පුළුවන් නිසා විශේෂයෙන්ම ඒ සම්බන්ධව සැලකිලිමත් වෙන්න ඕන සෑම කටක ලග්න හිමි කෙනෙකුම. ඒ වගේම මේ කාලේ කටක ලග්න හිමියන්ට වැඩිපුර පිපාසය දැනෙන ගතියක් පෙන්නුම් කරනවා. මේ මාර්තු මාසේ රස්නේ දැනෙන ගතියක් වෙනදට වැඩි ජලය ඕන වෙන ගතියක් කටක ලග්න හිමියන්ට මෙන්න මේ මාර්තු මාසේ පෙන්නුම් කරන ඒ නිසා ඔබ ඒ සම්බන්ධ සැලකිලිමත් වෙන්න ශරීරයේ වෙනත වැඩි උෂ්ණ සම්බන්ධ දේවල් පෙන්නුම් කරන නිසා. අපි බලමු සිංහ ලග්න හිමියන්ට මාර්තු මාසේ
කොහොමද කියලා පලාපල සිංහ ලග්න හිමියන්ගේ කේතු දෙවැනි රාශිය ගමන් කරන්නේ ඒ වගේම කුජ සිකුරු සිංහ ලග්න හිමියන්ගේ කේන්දරේ 6 වැනි ගමන් කරන මාර්තු මාසයේ ආරම්භයත් එක්ක රවි ශනි සමග බුධ එක්ක 7 වැනි ගමන් කරන රාහු 8 වැනි ගුරු 9 වැනි තමයි සිංහ ලග්න හිමියන්ගේ මාර්තු මාසයේ ආරම්භයත් එක්ක ගමන් කරන්නේ මේ ගහ පීටින් වලින් අපි දෙපෙණියන්නේ සිංහ ලග්නයන්ට මිශ්‍ර ඵල උදා වෙන කාලයක් විදියට එහෙම නැත්නම් මාසයක් විදියට රවි බුධ සිකුරු හත් වැනි ගමන් කිරීම විවාහ යෝජනා හෝ ප්‍රේම සම්බන්ධකම් වලට ඇරයුම් ලැබෙන බව සිංහ ලග්නියන්ට මෙන්න මේ කාලේ වෙන්නුම් කරනවා ඒ වගේම පරාම්බු වංකරා යන සිංහ ලග්නියන්ට මෙන්න මේ කාලේ වැඩ වලට යහපත් බවකුත් පෙනියනවා ඒ වගේම දෙවන් අධිපති ගහයා බුධ ගමන් කිරීම විවාහ සම්බන්ධ සහ ධනෙ සම්බන්ධ යහපත් බවකුත් සිංහ ලග්නියන්ට පෙන්නුම් කරනවා ඒ වගේම ලිංග සම්බන්ධ ලිංග ප්‍රදේශ සම්බන්ධ වියම් රෝග මත වීම සිදු වීමට උනත් මෙන්න මේ කාලේ සිංහ ලග්නියන්ට හැකියාව පවතිනවා ඒ වගේම විවාහ ජීවිතයේ ප්‍රශ්න උනත් සතිය මැදි වෙන්න පුළුවන් සිංහ ලග්නියන්ට පොදුවේ පවුලේ කටයුතු කරන් යද්දී අපහසු බවක් එහෙම නැත්නම් හවුල් කටයුතු වලට අයහපත් බවකුත් මෙන්න මේ කාලේ පෙන්නුම් කරනවා ඒ වගේම පෞල් ජීවිතයක් ගත කරන කෙනෙකුට පෞලේ අය සමග විශේෂයෙන් මේ මාර්තු මාසයේ කටයුතු කරන් යන්න පුළුවන් ඒ වගේම ප්‍රේම සම්බන්ධයක් ගත කරන කෙනා සිංහ ලග්නෙකට එක්කෙනා සමග දුරකථනයෙන් හෝ යම් කතා බහ කිරීමට මෙන්න මේ කාලේ හැකියාව පවතිනවා පොදුවේ ගත්තම සිංහ ලග්නියන්ට මිශ්‍ර ඵල මාසයක් ඉදිරියේ තමයි හඳුන්වා දෙන්න පුළුවන් වැඩිපුර සුභ ප්‍රතිඵල ළඟා කර ගැනීමට බෝධි පූජාවක් කිරීමෙන් මාසයේ ආරම්භයත් එක්ක පුළුවන් මිශ්‍ර සිංහ ලග්නියන්ට මේ මාර්තු මාසයේ කටයුතු සාර්ථක කරගන්න ඒ වගේම සිංහ ලග්නියන්ට නෑදෑයන් සම්බන්ධව යම් ගැටලුකාරී තත්ත්වයකට මෙන්න මේ මාසේ වෙන්න පුළුවන් පෙන්නුම් කරන්න පුළුවන් කන්‍යා ලග්න හිමියන්ට මේ මාර්තු මාසයේ සෑම කන්‍යා ලග්න හිමි කෙනෙකුගේම කේන්ද්‍ර සටහනේ කේතු පළවැන්නේ රාහු හත්වැන්නේ ගුරු අටවැන්නේ රවි බුධ ශනි කේන්ද්‍ර සටහනේ හයවැන්නේ කුජ සිකුරු පස්වැන්නේ මාසයේ ආරම්භයේ ගමන් කරනවා කන්‍යා ලග්න හිමියන්ගේ මෙන්න මේ ග්‍රහයන් කේන්ද්‍ර සටහනේ ගමන් කිරීම තුලින් ලෙඩ රෝග ටිකක් වැළඳීමට එහෙම නැත්නම් ලෙඩ රෝග සම්බන්ධව ප්‍රශ්න මතුවීමක් මෙන්න මේ කාලේ මෙන්න මේ මාසේ පෙන්නුම් කරන කන්‍යා ලග්න හිමියන්ගේ ඒ වගේම පෞල් ජීවිතය ගත කරන කන්‍යා ලග්න හිමි කෙනෙක්ගේ යම් පෞල් ජීවිතය සම්බන්ධව ගැටලුකාරී තත්ත්වයක් පත් වෙන්න උන පුළුවන් මෙන්න මේ මාර්තු මාසේ ඒ වගේම තමන් මෝඩ වැඩ කිරීමට තමන් ගොන් වැඩ කිරීමට උනත් හිද්දෙන ඒවා කරන බවක් පෙන්වන මාසයක් විදියට මෙන්න මේ මාර්තු මාසේ කන්‍යා ලග්නියන්ට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම කාමාශා වැඩිවියෙන් දැනෙන කාලයක් විදියට මෙන්න මේ මාර්තු මාසේ කන්‍යා ලග්නියන්ට හඳුන්වා දෙන්න පුළුවන්. නමුත් සතුරන් මැඩගෙන ජය ගන්න පුළුවන් බවකුත් කන්‍යා ලග්නියන්ට මේ මාර්තු මාසේ පෙන්වන්න පුළුවන්. ඒ වගේම තමන් කරන වැඩ වලින් සූරත්වයක් පෙන්නුම් කරන අන් අයට සූර කැතියක් පෙන්නුම් කරන බවකුත් සතිය මැදදී පෙන්නුම් කරනවා මේ කාලේ විශේෂයෙන්ම කන්‍යා ලග්නියන්ට දරුවන් සම්බන්ධව අයහපත් ප්‍රතිඵල ලැබෙන දරුවන්ට අපල වෙන්න පුළුවන් කාලයක් විදියට මෙන්න මේ කාලේ හඳුන්වා දෙන්න පුළුවන් රහස් ලිංග කට්ටුව වලට නැඹුරු වීම දේවල් වුණත් කන්‍යා ලග්නියන්ට මෙන්න මේ කාලේ පෙන්නුම් කරනවා විශේෂයෙන්ම ධනෙ සම්බන්ධව වියදම් වීම කන්‍යා ලග්නියන්ට මෙන්න මේ මාර්තු මාසේ වෙන්න පුළුවන් ඉගෙනීම ලබන කන්‍යා ලග්නියන්ට මාර්තු මාසේ යම් ගැටලුකාරී තත්ත්වයකට මුහුණ පාන්නට වගේ දේවල් වුණා වෙන්න පුළුවන් හැම දූෂණේ වෙන්න වගේ දේවල් වුණා කන්‍යා ලග්නියන්ට වෙන්න පුළුවන් අපි බලමු තුලා ලග්නියන්ට මේ මාර්තු මාසේ සුභ අසුභ ප්‍රතිඵල තුලා ලග්නියන්ගේ කේන්ද්‍ර සටහනේ හතරවැන්නේ කුජ සිකුරු ගමන් කරන මාසේ ආරම්භයත් එක්ක ඒ විතරක් නෙමෙයි රවි ගහයා බුධ ශනි සමග කේන්ද්‍ර සටහනේ පස්වැන්නේ ගමන් කරනවා රාහු හයවැන්නේ ගුරු හත්වැන්නේ
හේතු 12 වෙනි තමයි මේ මාර්තු මාසයේ ආරම්භයත් එක්ක තුලලක් හිමියන්ගේ ගමන් කරන්නේ. තුලලක් හිමියන්ගේ මාසයේ ආරම්භයත් එක්ක නිවස සම්බන්ධව හෝ මව සම්බන්ධව ධනය වෙන් කිරීමක් එහෙම නැත්නම් ඒ සම්බන්ධව ධනය අය කිරීමක් විශේෂ දෙයක් පෙන්눔 කරන මාසයේ ආරම්භයත් එක්ක අධ්‍යාපනය කරන තුලලක් හිමි කෙනෙකුට මේ මාසේ යහපත් ප්‍රතිඵල උදා කර ගන්න හැකියාව ලැබෙන බව පෙන්눔 කරන मे मसे तुला अंत धने संबंध धने लभीम संबंध यहाँ पदकू करनो एवगेम विशेषेम तुला निवसट सहोदरे खो सहोदरे यंगे पार्श्वे पत्ति कनेखो फैमिली मट हकिया पवतीनो इनम सहोदरिया बेंदलीन पत्ति कने वगे निवसट इन पुलवा एवगेम अतम विवाह योजना उन्ना विवाह अपेक्षा वे इन तुलाकनीमियांट मे काले इन पुलवा बहुदुरट यहाँ विवाह योजना न्यायाध्यान समग अगेम पौलियाय समग प्रश्नवतुन पुलवा मासे मेददी मुरांडु गति वेडियन मुरांडु गति पेन्नुना मासे अक्कीट तुलाकनीमियांट मे काले हनुन्वादेन पुलवा एवगेम इटगढ़ संबंधव यम कटलुकारे तत्कुना मुहूनपान सिद्धुन भवक्तम तुलाकनीमियांट मे काले पेन्नु करा හොඳ යාන වාහන වල යන්න බොහෝ දුරට තුලලක් නිමියන්ට හැකියාව ඇති වෙන මේ කාලේ කලින් ගිය වාහනේ නැතුව ඊට වැඩිය සැප හොඳ වාහනයක යන්න හොඳ ගෙවල් දොරවල් වල ඉන්න හැකියාව ඇති වෙන බවකුත් පෙන්눔 කරනවා ආදායමෙන් ආදායම් පැත්ත ධනේන පැත්ත යම් වැඩිවීමක් ගැතියකුත් පෙන්눔 කරනවා ඒ වගේම තමාගෙන අන්න අය කතා කරන බවකුත් මෙන්න මේ මාසේ සීදෙන බව තුලලක් නිමියන්ට පෙන්눔 करण बुर्जिकलाक नेहमियां मारतु मासे आरंभ्यक कुजशिखुर तुंगवेन्नि रवि बुधगाया शनि हतरवेन्नि राहु पश्वेन्नि गुरुगाया हयवेन्नि केतु एकलोस्वेन्नि गमन करण बुर्जिकलाक नेहमियां मासे आरंभेदि विक्रमावित कटियुतु वलट वलिन जय लभेन ए कटियुतु वलिन यहपत् प्रतिफल उदाकर गन्न पुलुवामि दिया पेन्नुम करण एवगेम සහෝදරයන් සම්බන්ධව කටයුතු කරන්න අවස්ථාවක් ලැබෙන බවක් ඒ තුලින් යහපත් ප්‍රතිඵල ලැබෙන බවකුත් පුරුෂික ලග්නෙමියන්ට පෙන්눔 කරනවා ධනය ලැබීමට යම් බාධාවක් මතු වෙන්න පුළුවන් මේ මාසයේ පුරුෂික ලග්නෙමියන්ට ඒ වගේම අධ්‍යාපනය ලැබෙන පුරුෂික ලග්නෙමියන්ට අධ්‍යාපන සම්බන්ධව යම් ප්‍රශ්න යම් ගැටලුකාරී තත්ත්වයකට වුණත් මුණ පාන්න සිදු වෙන්න පුළුවන් ඒ වගේම මම සමග හෝ නෑදෑයන් සමග යම් ගැටලුකාරී තත්ත්වයක් යම් විරෝධතාවයක් වුණත් මතුවෙන්න පුළුවන් මේ මාර්තු මාසයේ මැදදී. ඒ වගේම වෘත්තික ලග්න හිමියන්ගේ ශරීර සැපේ අඩු වෙන වෙනදට වැඩිය ටිකක් සැපේ ටිකක් අවම වෙන කාලයක් විදිහට මේ මාසේ හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම පිත්‍රෝග වගේ රෝග පෙන්눔 කරන බවකුත් වෘත්තික ලග්න හිමියන්ට පෙන්눔 කරනවා. ඒ වගේම पौले आय समग विशेष मासे वेडी आश्रया सिद्धुन बाबकू मासे अवसान हरियदि पेन्नु करनो हमे वर्णय अरे तिब्बट वेडिये मासे मूल मेद नेतुव अंतिम यहापत पत्र पेल्ले मनक हेमनेतना यहापत विद्यरे पेन बाबकू पेन्नु करनो रूप स्वभाव मासे अंतिम ए पत्र यहापत बाबकू पुर्चिक लाखनी अंत पेन्वनो एवगेम युद्ध काटियुतु हेमनेता सटा एवगे वडकर्ण मूर्ति के लग्न अंट मेन मे मारत मसे एक वेडवली जयगण पुलवाम्बावकू पेन्नु कर्ण प्रकियावे समावेन मासे यम दिल तीब प्राश्न ये मासे मासे मेद अवसान विद्दि यहा पत्पत्र पेन्न बावकू मूर्ति के लग्न अंट पेन्नु धने लभीमट मूर्ति के लग्न अंट मासे मददि यहा मासे අවසාන හරියේදී යහපත් බවකුත් ලැබෙන බවක් පෙන්눔 කරනවා. ධනුලග්න හිමියන්ට ධනුලග්න හිමියන්ගේ කේන්ද්‍ර සටහනේ මේ මාර්තු මාසයේ ආරම්භයත් එක්ක කුජසිකුරු තනස්ථානයේ රවි බුධ ශනි තුන්වැන්නේ හතරවැන්නේ රාහු පස්වැන්නේ ගුරු කේතු දහවැන්නේ ගමන් කරනවා. පොදුවේ මේ පිහිටීම අනුව ධනුලග්න හිමියන්ට අධ්‍යාපනය ලැබෙන ධනුලග්න හිමියන්ට ඒ කටයුතු යහපත් වන බවක් පෙන්눔 කරනවා. ඒ වගේම දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සම්බන්ධව දරුවන් සම්බන්ධව යම් යහපතක් බලාපොරොත්තු වන ධනුලග්න හිමි කෙනෙක්
ඉන්නවා නම් අන්නේ සම්බන්ධව යහපත් ප්‍රතිඵල ලැබෙන යහපත් ආරංචියක් ලැබෙන මාසයක් ඉදිරියට මේ මාසෙ හඳුන්වා දෙන්න පුළුවන් විශේෂයෙන්ම gederin බැහැරව කටයුතු කිරීමට හැකියාවක් පවතින කාලයක් විදියට තරුලක් නිමියන්ට මේ කාලේ හඳුන්වා දෙන්න පුළුවන් මව සමග හෝ gedera වෙන යම් කෙනෙක් සමග හෝ යම් අමනාපයක් නිසා gederin බැහැරවීමක් වුණත් මේ මාර්තු මාසෙ වෙන්න පුළුවන් ඇත දනුලක්න හිමියන්ට රැකියාවේ ප්‍රශ්න මතුවීමක් වෙන්න පුළුවන් මේ මාසයේ ඇතුළත. නමුත් ධනය පැත්තට යහපත් බවක් දනුලක්න හිමියන්ට පෙන්වනවා. විශේෂයෙන්ම දනුලක්න හිමියන් වෙනදට වැඩිය මේ මාසයේ ධනය හොයන බවක් ධනය හේීමට මහන්සි වෙන බවක් පෙනී යනවා. නමුත් ඒ හොයන ධනය වියදම් වීමකුත් පෙන්වුම් කරනවා. වචනයේ බලවත් වෙන කාලයක් මේ කාලේ දනුලක්න හිමියන්ගේ. ඉතින් මේ තුලින් යම් යහපත් ප්‍රතිඵලයක් ලබා කරගන්න පුළුවන් වචනේ සම්බන්ධව නිසා අන් අය නැඹුරු වීමක් තමා කෙරෙහි සිටීමක් වචනේ නිසා වෙන්න පුළුවන් ඒ නිසා වචනේ නිසා අන් අය ඔබට ගරු කරන්න පුළුවන් ඒ වගේම මාසේ අන්තිමේදී පවුලට හිතවත් බවකුත් පෙන්වනවා විශේෂයෙන්ම මුහුණේ කැලල් සම්බන්ධව මුහුණේ ලප සම්බන්ධව වුණත් මෙන්න මේ කාලේ දනුලක්න හිමියන්ට ඇති වෙන්න පුළුවන් විශේෂයෙන්ම ඒ නිසා ඒ සම්බන්ධවත් සැලකිලිමත් වෙන්න. දනුලක්න හිමියන්ට පොදු වේ ගත්තම මේ මාර්තු මාසයේ යහපත් ප්‍රතිඵල ලැබෙන මොකද දනුලක්න හිමියන්ට මේ කාලේ ලග්නේ රාශියකක්වත් අෂ්ටමේ රාශියකක්වත් ගත වෙන්නේ නැහැ. ඇතැම් දනුලක්න හිමියන්ට ජන්මේ රාශියකක් ගත වෙනවා. ඒ අයට මේ කියපු සුභඵල අඩු වෙනවා. නැති අයට මේ කියපු සුභඵල ලැබෙනවා. අපි බලමු මාර්තු මාසයේ මකර ලග්න හිමියන්ට කොහොමද කියලා. මකර ලග්න හිමියන්ගේ මාර්තු මාසයේ ආරම්භයත් එක්ක කුජ ගහය සිකුරු සමග පළවැන්නේ ගමන් කරන්නේ. ඒ වගේම රවි ගහය, බුධ ගහය, ශනි ගහය සමග දෙවැන්නේ ගමන් කරනවා. රාහු ගහය තුන්වැන්නේ, ගුරු ගහය හතරවැන්නේ, කේතු ගහය නවවැන්නේ තමයි මේ මකර ලග්න හිමියන්ගේ මාර්තු මාසයේ ආරම්භයත් එක්ක ගමන් කරන්නේ. රාහු තුන්වැන්නේ ගමන් කිරීම මකර ලග්න හිමියන්ට යහපත් බවක්. යාන වාහන සම්බන්ධව විශේෂ යහපත් ප්‍රතිඵල ලැබෙන බවක් මකර ලග්න හිමියන්ට මේ කාලේ පෙන්වුම් කරනවා. ධනය ලැබීමට උනත් මකර ලග්න හිමියන්ට මේ මාසේ යහපත්. විශේෂයෙන්ම කතාව බහුල වෙන. කතාව සම්බන්ධව වැඩි කතාව වැඩි වෙන බවක් මේ මාර්තු මාසේ පෙන්වුම් කරනවා. ඇස සම්බන්ධව හෝ මුහුණ සම්බන්ධව යම් රෝග මතුවීමක් වුණත් කටක ලග්න හිමියන්ට මේ මාර්තු මාසේ වෙන්න පුළුවන්. ඒ වගේම කෙදර අඩදබර ඇතිවීම, රණ්ඩු සරුවක් ඇතිවීම වෙන්න පුළුවන්. සතියේ යම් කාලයක සමා වෙන්න, මාසයේ යම් කාලයක ධනය විනාශ වීමක් වුණත් මකර ලග්න හිමියන්ට වෙන්න පුළුවන්. ඒ වගේම මේ මාසේදී මකර ලග්න හිමියන් ආශ්‍රය කරන ළඟ ඉන්න අයට යම් අපලකාරී තත්ත්වයක් මතුවෙන්න වුණත් පුළුවන්. මකර ලග්න හිමියන්ගේ මේ මාසයේ සැප ජීවිතයට හානි වෙන සැපේ අඩු වෙන බවකුත් පෙන්වු කරනවා. නමුත් සිකුරු පළවැන්නේ ගමන් කිරීම තුලින් යහපත් බවකුත් කරන කටයුතු වලින් යහපත් බවකුත් සතිය මැද්දි පෙන්වු කරනවා. ඒ වගේම සතුටෙන් ඉන්නට හැකියාවකුත් ඒ ගහ පීඨීම තුලින් පෙන්වු කරන සතිය සමායන මාසේ මැදදී. ධෛර්යමත්ව කටයුතු කරන්න පුළුවන් බවකුත් සටන්කාමී බවකුත් මෙන්න මේ මාසේ ඔබගින් කටක ලග්න හිමියන්ගේ පෙන්වු කරනවා. පසු බට නොවන ගතියක් විශේෂයෙන්ම මකර ලග්න හිමියන්ගේ පෙන්වු කරනවා මෙන්න මේ කාලේ. ඒ වගේම ඔබ අන් අයට බය නැතුව නිර්භීතව කතා කරන, නිර්භීතව ඉදිරිපත් වෙන ගතියකුත් මෙන්න මේ කාලේ පෙන්වු කරනවා. ඒ වගේම ඍජු ගතිය, ඍජු ප්‍රතිපත්ති ගති මෙන්න මේ මාසේ මකර ලග්න හිමියන්ගේ පෙන්වු කරනවා. ඔබගේ කතාව ගැන අන් අය සවන් දෙන, අන් අය නැඹුරු වීම මෙන්න මේ මාසෙ පුරාවටම මකර ලග්න හිමියන්ට පෙන්වනවා. සිකුරු පළවැන්නේ ගමන් කිරීම නිසා මේ මාසේ කලින් කියපු අයහපත් ප්‍රතිඵල අවම වීමකුත් වෙන්නු කරනවා. කුම්භ ලග්න හිමියන්ගේ මාර්තු මාසේ රවි ගහය ගමන් කරන්නේ පළවෙනි රාශියේ. රවි, බුධ, ශනි එකට ගහ තිත්වයක් ගමන් කරන කුම්භ ලග්න හිමියන්ගේ මේ මාසේ ආරම්භයත් එක්ක ලග්නේ. දෙවැන්නේ රාහු, ගුරු තුන්වැන්නේ, කේතු නම අටවැන්නේ තමයි මේ මාර්තු මාසයේ ආරම්භය කුම්භ ලග්න හිමියන්ගේ ගමන් කරන්නේ.
ඒ රාෂ්ට්‍රකයක් ගත වෙන නිසා මේ කියන සුබ ප්‍රතිඵල වලට අඩුවීමක් සිදු වෙනවා. ඒ වගේම මේ කියන අසුබ ප්‍රතිඵල වැඩිවීමකු කුම්භ ලග්නියන්ට පෙන්නුම් කරනවා. රාහු දෙවැන්නේ ගමන් කිරීම ධනය සම්බන්ධව අයහපත් තත්ත්වයක් තමයි මේ මාසෙ පුරාවටම කුම්භ ලග්නියන්ට පෙන්නුම් කරන්නේ. නීති ප්‍රශ්න වගේ දේවල් වලට මුහුණ පාන්න සිදු වෙන්න පුළුවන් කුම්භ ලග්නියන්ට මේ කාලේ. විදේශගත වීම විශේෂයෙන් පෙන්නුම් කරනවා. එහෙම නැතිනම් පිටපලාත්වල ඇවිදවීම ආදී දේවල් පෙන්නුම් කරනවා කුම්භ ලග්නියන්ට මෙන්න මේ මාසෙ. රැකියාවේ ප්‍රශ්න කලින් වගේම මේ කාලේ මතුවීමේ හැකියාව වැඩි ඉඩ කඩක් පවතිනවා. නමුත් උද්යෝගී තත්ත්වයේ එහෙම නැතිනම් පිබිදුණු ගතියකින් කටයුතු කරන්න හැකියාවකුත් පෙන්වන බව කුම්භ ලග්නියන්ට මේ කාලේ පෙන්වනවා. ඒ වගේම පාලන ශක්තියට යහපත් බවකුත් පාලනයක් ලැබෙන බවකුත් කුම්භ ලග්නියන්ට මාර්තු මාසේ පෙන්වුම් කරනවා. තමා ප්‍රකට වෙන බවක් අන් අය ඉදිරියේ ප්‍රකටව ක්‍රියා කරන බවකුත් මේ මාර්තු මාසේ පුරාවටම කුම්භ ලග්නියන්ට පෙන්වුම් කරනවා. උෂ්ණ අධික බවකුත් ශාරීරික උෂ්ණ අධික වෙන බව කුම්භ ලග්නියන්ට පෙන්වුම් කරනවා මාර්තු මාසේ. ඒ වගේම ඇතැම් කුම්භ ලග්නියන්ට පීනස් ආදී රෝග වුණා මෙන්න මේ මාසේ ඇති වෙන්න පුළුවන්. සමහර කුම්භ ලග්නියන් ආඩම්බර ගතිය වැඩි කමක් පෙන්වන ගතියකුත් මෙන්න මේ මාසෙ පුරාවට පෙන්වුම් කරනවා. ඒ වගේම ඇතැම් කුම්භ ලග්නියන් නරක වැඩ සම්බන්ධව යොමු වීමක් නරක වැඩ සම්බන්ධව ඉදිරිපත් වීමකුත් මෙන්න මේ මාසෙ පුරාවටම පෙන්වුම් කරනවා. කුඹ ලග්නියන්ට නීති ප්‍රශ්න වලින් බේරීමට කුඩු වෙලෙන සතුන් නිදහස් කිරීමේ හැකියාව පවතිනවා. තමන් විදේශගත වෙන්න බලාපොරොත්තු ඉන්නවා නම් ඒ සම්බන්ධව යහපත් ප්‍රතිඵල උදා කර ගන්න පුළුවන් කුඹ ලග්නියන්ට මේ මාසෙ. අපි බලමු මේ මාර්තු මාසයේ මීන ලග්නියන්ගේ සුභ අසුභ තත්ත්වය. මීන ලග්නියන්ගේ ලග්නේ රාහු හත්වැන්නේ කේතු ගුරු දෙවැන්නේ කුජ සිකුරු සමග 11 වැන්නේ රවි ශනි බුදු සමග 12 වැන්නේ තමයි මේ මාසයේ ආරම්භය පුරාට ගමන් කරන්නේ. ධනෙ ලැබීම සම්බන්ධව යහපත් බව මීන ලග්නියන්ට මේ මාසෙ පුරාවටම පෙන්වුම් කරනවා. නමුත් ලැබේ ධනය ලැබෙන වගේම ධනය වියදම් වීමකුත් මේ මාසෙ විශේෂයෙන් පෙන්වුම් කරන බව මීන ලග්නියන්ට පෙන්වනවා. විදේශගත වීම කටයුතු වලට යහපත් බවක් පෙන්වනු මීන ලග්නියන්ට. මීන ලග්නියන්ට යම් නීති ප්‍රශ්නයක් වැටීමට වැඩි ඉඩකඩක් පවතින මේ මාසය පුරාවටම. ඒ වගේම පවුල ඉන්න අය සමග යම් ප්‍රශ්නයක් මතුවීමේ ඉඩකඩක් වුණත් පවතින බවක් තමයි මීන ලග්නියන්ට මේ මාසයේ පෙන්වුම් කරන්නේ. ඒ වගේම ධනය ලැබුණත් කලින් කිව්වාගේ ධනේ වියදම් වීමක් විශේෂයෙන්ම නීති සම්බන්ධ කාරණා වලට වියදම් වීමක් මීන ලග්නියන්ට මේ මාසයේ පෙන්වුම් කරනවා. ඒ වගේම රැකියාව සම්බන්ධව යම් විශේෂ ධනයක් පෙන්වුම් කිරීමකුත් මේ මාසෙ පුරාට මීන ලග්නියන්ට පෙන්වුම් කරනවා. මේ මාසෙ මීන ලග්නියන්ට ටිකක් හුදකලාව තමයි කටයුතු කරන්න බවක් පෙනී යන්නේ. මිතුරන් අඩු වෙන ගතිය පෙනී යනවා. එහෙම නැත්නම් මිතුරන් සමග ඈත් වීමක් මීන ලග්නියන්ට මෙන්න මේ මාසෙ පුරාවටම පෙන්වුම් කරනවා. ඒ වගේම ගනුදෙනු වලට සුබ පිහිටීමක් නෙමෙයි මේ මාර්තු මාසෙ මීන ලග්නියන්ට. ඒ නිසා ගනුදෙනු වලින් ඈත් වෙලා ඉන්න තරමට තමයි මීන ලග්නියන්ට හොඳ. නීති ප්‍රශ්න වගේ දේවල් මම කලින් සඳහන් කරා. ඒවයින් බේරීමට මීන ලග්නියන්ට කුඩු වෙරින් සතුන් නිදහස් කිරීමෙන් හැකියාව පවතිනවා. ඒ වගේම වියදම් වැඩි වුණත් යම් පැත්තකින් ධනය ලැබෙන නිසා ධනේ සම්බන්ධව මධ්‍යස්ථ විදියක් තමයි මීන ලග්නියන්ට මාර්තු මාසෙ පෙන්වුම් කරන්නේ. විශේෂයෙන්ම මීන ලග්නියන්ට ඇවිද්දවන ස්වභාවය. එහෙම නැත්නම් ගෙදර ඉන්න බැරි එක තැනක ඉන්න බැරි ස්වභාවයක් මේ කාලේ වෙන්න පුළුවන්. ඉන්න තැනින් පිට පළාත්වල පිට ප්‍රදේශයක පිට ගම්වල ඇවිද්ද වීමට හැකියාව පවතින බවකුත් පෙන්වුම් කරනවා. මේ ඉදිරිපත් කරේ විශ්වකර්ම YouTube නාලිකාව තුලින් 2024 වර්ෂයේ මාර්තු මාසයේ ලග්න පලාපල. ඉතින් මම ඉදිරිපත් කරා මේෂ ලග්නයේ ඉඳන් මීන ලග්නය දක්වාම එක් එක් අයගේ වෙන වෙනම මේ මාසයේ පුරාවටම ලැබෙන පලාපල, එහෙම නැතිනම් ලැබෙන සුභ අසුභ තත්ත්ව.